හලෝ ගයිස්, ඔන්න ඉතින් අද ගෙනාවේ ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා එකට බස් එකට ස්කින් එකක් දාගන්න විදිය. එහෙනම් අපි බලමු බස් එකට ස්කින් එකක් දාගන්න. මේකේ ගරාජ් එකට යන්න. ගරාජ් එකට යන්න ඊට පස්සේ ඔයගොල්ලෝ ස්කින් එක ඩවුන්ලෝඩ් කරගන්න නැත්තම් මගේ WhatsApp group එකට ජොයින් වෙන්න මේ වීඩියෝ එකේ පල්ලෙහා ලින්ක් එක දාලා තියන්න, මේ කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියන්න. ඒකෙන් ගිහලා WhatsApp group එකට ජොයින් වෙලා එතනින් අපිට ඕන ස්කින්, ඕන බර ගානක ස්කින් දාලා තින්නේ. ඕන ස්කින් එක තෝරගෙන ඔයගොල්ලෝට දාගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඊට පස්සේ මේ සින්ත අයිකන් එකට ගිහිල්ලා මේ උඩම තියෙන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ දැන් අපි ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම මේ එනකොට මේ ෆයිල් ටික පෙන්නන්නේ නෑ. ඔය ෆයිල් ටික හදා ගන්න නම් ස්කින් එක ඩවුන්ලෝඩ් කරගෙන මේ තියෙන උඩ මෙන්න මේ අලු පාට මේක දෙන්න. ඒක දුන්න ගමන් මේ වගේ දැන් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගත්ත ස්කින් ටික ස්කින් තමයි පෙන්නන්නේ. මේ වගේ. දැන් මම දැන් මේ එතන තියෙනවනේ දැන් මං ස්කින් ටික මං මේක ගානට මේ මෙන්න මේක ඔබන්න ඕනේ ඔයගොල්ලෝ. මෙන්න නිල් පාට එක ඊට පස්සේ ඒක ඔබපුවාම එතනින් දෙන්න. ඒක දීපුවාම ගානට මේ ෆයිල් ටික ඇඩ් වෙනවා. ඊට පස්සේ අපිට මේ මෙන්න මේ වගේ මේකක් උඩ ටච් කරලා අපිට ස්කින් එක දාගන්න පුළුවන්. මෙන්න මේ ගයිස් ඔයගොල්ලෝ මෙතෙන් කැමති ඒක දාන්න ස්කින් එක වැටෙනවා. මං අර දාපු ස්කින් එක මං ආයේ දාපු එක තමයි ස්කින් එක තියෙන බලන්න ගයිස් වෙන එකක් දාපුවම මේකක් නැතුව අපිට ඒ වගේ ඕනම ස්කින් එකක් අපිට මේකට දාගන්න පුළුවන්. ඔන්න ගයිස් ගම් රජින එකක් දැම්මා. ඔයගොල්ලන්ට ඉතින් කැමති එකක් දාගන්න පුළුවන් ස්කින්. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරලා කමෙන්ට් කරලා ලයික් කරලා කට්ටිය සබ් එකක් දීලා එකතු වෙන්න. එහෙනම් ගයිස් අද ඔච්චරයි, අපි ගිහිල්ලා එන්නම්.